මෙතන තියන්න පුතේ. වේලාව ඇවිල්ලා අපි අතට දෙමුකෝ. අතනින් තියන්නකෝ. ආවරණය මගේ අතට දෙන්න. කප් එකක් අරින්න. අතනින් තියන්නකෝ. දැන් වාඩි වෙන්න. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉති සෝ භගවා භගවතෝ සාවක සංඝෝ. සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ. යමිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුනෙය්‍යෝ. හොඳයි පින්වතුනි, කවුරුත් පන්සිල් සමාදන් වීම සඳහා සාධුකාරය තියලා නමස්කාරය තුන් වරක් කියමු. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි। තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි। පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි। අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි।. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. හොඳයි, දැන් මේ පින්වතුන් කල්පනා කරගන්න අද දින ඉතාම ශ්‍රද්ධාවෙන් පිරිසිදු චේතනාවෙන් ඥාන සම්ප්‍රයුක්තව සකස් කරගත්තා වූ මේ දානමාන වස්තුවේ අග්‍රභාගය ප්‍රථම කොටම ලොවුතුරා අමාමෑණී ශාන්තිනායක බුදුරජාණන් වහන්සේ උදෙසා උන්වහන්සේගේ අනන්ත වූ ගුණ උදෙසා බුද්ධ පූජාවක් ලෙස සකස් කරලා පිළිගන්වලා පූජා කරලා විශාල පින්කමක් සිද්ධ කරගත්තා. ඒ වගේම මේ සකස් කරගත්තා වූ දානමාන වස්තුන් මහා සංඝරත්නය කෙරෙහි පිළිගන්වලා පූජා කරලා මහණ මෙහෙණ උපාසක උපාසිකා සිව්වනක් පිරිස කෙරෙහිම පිළිගන්වලා පූජා කරලා විශාල පින්කමක් සිද්ධ කරගත්තා. සිතේ පැහැදීමක්, චිත්ත ප්‍රසාදයක් ඇති කරගත්තා. තුන් සිත පහදවා ගත්තා. එම නිසා මෙම පින්කමට දායක වුණ, උදව් කළ, උපකාර කළ, සහයෝගය දැක්වූ මෙතනට පැමිණි නොපැමිණි යම් තාක් පිරිසක් වේද ඒ සෑම සියලු දෙනාටම මේ පුණ්‍ය ශක්තිය අයිති වෙනවා, හිමි වෙනවා, උරුම වෙනවා. මේ ජනිත කරගත්තා වූ පුණ්‍ය ශක්තිය හේතු කොටගෙන කල්‍යාණ මිත්‍ර සම්පත්තිය උදා කර ගැනීමෙන් පරම පවිත්‍ර සිරි සත් ධර්මය ශ්‍රවණය කිරීමට ලැබීමෙන් හා යෝනිසෝ මනසිකාරය ඇති කර ගැනීමෙන් ධම්මානුධම්ම පටිපදාවේ හැසිරී චතුරාර්ය සත්‍ය ධර්මයම පසක් කොට අත්දැක ගැනීමට මේ පුණ්‍ය ශක්තිය ඔබ සෑම සියලු දෙනාටම උදව්වක් වේවා, උපකාරයක් වේවා, හේතු වාසනා වේවා. තවද මෙවැනි පින්කමක් සිද්ධ කරලා තුන්සිත පහදවාගත්තු මේ මොහොතේ යුතුකමක්, වගකීමක්, ඥාති ධර්මයක් ඉෂ්ට සිද්ධ කිරීම වශයෙන් මේ අනන්ත අප්‍රමාණ වූ සංසාරේ කවදා කොතැනකදී මොනයම් වූ ආකාරයකින් තම තමන්ට උදව් කළ, උපකාර කළ, මඟ පෙන්වූ, පිහිට වූ, සහයෝගය දැක්වූ යම්තාක් මව් දෙමව්පියන්, වැඩිහිටියන්, ගුරුවරුන්, ඥාති, හිතමිත්‍රාදීන්, ස්වාමි පුරුෂයන්, බිරින්දෑවරුන්, ආච්චිලා, සීයලා, නැන්දලා, මාමලා, සහෝදර සහෝදරියන්, දරුවන්, මුණුපුරන්, සේව්‍ය සේවකීන්, අසල්වාසීන් මේ ආදී වශයෙන් යම්තාක් පරම්පරාගත සංසාරගත ඥාති හිතමිත්‍රාදීන් පිරිසක් වේද ඒ සෑම සියලු දෙනාවම සිහිපත් කරලා ඒ සෑම සියලු දෙනාටම කැප කොට පින් අනුමෝදන් කරලා ඒ සෑම සියලු දෙනාම මේ පින අනුමෝදන් වෙත්වා. මේ පින අනුමෝදන් වීමෙන් සංසාර දුකින් මිදී නිදහස් වීමට, පරම නිබ්බාන සුවයෙන් සුවපත් වීමට ඒ සෑම සියලු දෙනාටම මේ පුණ්‍ය ශක්තිය උදව්වක් වේවා, උපකාරයක් වේවා, හේතු වාසනා වේවා කියා සාධුකාරයක් දෙනවා. ඒ වගේම අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාවත් සිහිපත් කරලා සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාටත් කැප කොට පින් අනුමෝදන් කරලා සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාත් මේ පින අනුමෝදන් වෙත්වා. මේ පින අනුමෝදන් වීමෙන් සංසාර දුකින් මිදී නිදහස් වීමට, පරම නිබ්බාන සුවයෙන් සුවපත් වීමට සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාටත් මේ පුණ්‍ය ශක්තිය උදව්වක් වේවා, උපකාරයක් වේවා, හේතු වාසනා වේවා කියා සාධුකාරය දෙනවා. ඒ වගේම ප්‍රේත භූත ආදී අමනුෂ්‍ය සත්ව කොට්ඨාස, පරදත්තෝපි ජීවීන්, අසඤ්ඤ තලවල සිටින සත්වයින්, සතර අපාගත සත්වයින් කෙරෙහිත් අනුකම්පා සිතක් ඇතිව ඒ සියලුම සත්වයින්වත් සිහිපත් කරලා සියලුම සත්වයින්ටත් කැප කොට පින් අනුමෝදන් කරලා සියලුම සත්වයෝත් මේ පින අනුමෝදන් වෙත්වා. මේ පින අනුමෝදන් වීමෙන් සංසාර දුකින් මිදී නිදහස් වීමට, පරම නිබ්බාන සුවයෙන් සුවපත් වීමට සියලුම සත්වයින්ටත් මේ පුණ්‍ය ශක්තිය උදව්වක් වේවා, උපකාරයක් වේවා, හේතු වාසනා වේවා කියා සාධුකාරයක් දෙනවා. දැන් කවුරුත් කල්පනා කරගන්න මේ දානමය පින්කමටත් මේ ධර්මායතනය පවත්වාගෙන යාම සඳහා කණ්ඩායම් කීපයක්ම දායකත්වය දක්වලා තියෙනවා. ඕස්ට්‍රේලියාවේ පදිංචි වසුන්ධරා ද සොයිසා මහත්මිය පවුල දූ දරුවන් ඥාති මිත්‍රාදීන් සෑම සියලු දෙනා විසින්. අනන්ත සංසාරයේ පටන් තම තමන්ගේ පවුල් වලින් මිය පරලොව යන්නට දෙනවා. මොකද දෙමව්පියන්, සහෝදර සහෝදරියන්, ගුරුවරු, ඥාති හිත මිත්‍රාදීන් ඇතුළුව පරම්පරාගතව සංසාරගතව මිය පරලොව යන්නට යෙදුණා වූ යම් තාක් ඥාති හිත මිත්‍රාදීන් පිරිසක් වේ. ඒ සෑම සියලු දෙනාවම සිහිපත් කරලා ඒ සෑම සියලු දෙනාටම කැප කොට පින් අනුමෝදන් කරා. ඒ වගේම ඔස්ට්‍රේලියාවේ පදිංචි අදට ජන්මදිනයේ යෙදෙන මිලන්ති මధుෂිකා මැණිමිය සහ කිරිඳිවැල සිට පැමිණි පවුල දූ දරුවන් ඥාති හිත මිත්‍රාදීන් සෑම සියලු දෙනා විසින් අනන්ත සංසාරයේ පටන් තම තමන්ගේ පවුල් වලින් මිය පරලොව යන්නට යෙදුණා වූ දෙමව්පියන්, සහෝදර සහෝදරියන්, ගුරුවරු, ඥාති හිත මිත්‍රාදීන් ඇතුළුව විශේෂයෙන් මිය පරලොව යන්නට යෙදුණා වූ මයිකල් උබේසේකර පියාට ඇතුළුව පරම්පරාගතව සංසාරගතව මිය පරලොව යන්නට යෙදුණා වූයම් තාක් ඥාති හිත මිත්‍රාදීන් පිරිසක් වේද. ඒ සෑම සියලු දෙනාවම සිහිපත් කරලා ඒ සෑම සියලු දෙනාටම කැප කොට පින් අනුමෝදන් කරනවා. ඒ වගේම හොරණ සිට පැමිණි ක්‍රිෂාන් චින්තක මහතා ඇතුළු පවුලේ දූ දරුවන් ඥාති හිත මිත්‍රාදීන් සෑම සියලු දෙනා විසින් අනන්ත සංසාරයේ පටන් තම තමන්ගේ පවුල් වලින් මිය පරලොව යන්නට යෙදුණා වූ දෙමව්පියන්, සහෝදර සහෝදරියන්, ගුරුවරු, ඥාති හිත මිත්‍රාදීන් ඇතුළුව විශේෂයෙන් මිය පරලොව යන්නට යෙදුණා වූ මුනිදාස සොයිසා පියාට ඇතුළුව පරම්පරාගතව සංසාරගතව මිය පරලොව යන්නට යෙදුණා වූ යම් තාක් ඥාති හිත මිත්‍රාදීන් පිරිසක් වේද. ඒ සෑම සියලු දෙනාවම සිහිපත් කරලා ඒ සෑම සියලු දෙනාටම කැප කොට පින් අනුමෝදන් කරලා. ඒ වගේම පන්නිපිටිය සිට පැමිණි අකේමි නාරංගොඩ මහත්මිය ඇතුළු පවුලේ දූ දරුවන් ඥාති හිත මිත්‍රාදීන් සෑම සියලු දෙනා විසින් අනන්ත සංසාරයේ පටන් තම තමන්ගේ පවුල් වලින් මිය පරලොව යන්නට යෙදුණා වූ දෙමව්පියන්, සහෝදර සහෝදරියන්, ගුරුවරු, ඥාති හිත මිත්‍රාදීන් ඇතුළුව විශේෂයෙන් මිය පරලොව යන්නට යෙදුණා වූ දේවමුල්ලගේ ඇලන් පෙරේරා, නාරංගොඩ අත්තම්මා, E.W. අමාරිස් සිල්වා, ඉබලවත්ත සීයා, ගර්ටි පෙරේරා වික්‍රමසිංහ ආච්චි අම්මා ඇතුළු පරම්පරාගතව සංසාරගතව මිය පරලොව යන්නට යෙදුණා වූ යම් තාක් ඥාති හිත මිත්‍රාදීන් පිරිසක් වේද. ඒ සෑම සියලු දෙනාවම සිහිපත් කරලා ඒ සෑම සියලු දෙනාටම කැප කොට පින් අනුමෝදන් කරලා. ඒ වගේම බොරලැස්ගමුව සිට පැමිණි අශේන් ජයතුංග, මధుෂ මිහිරංග, දිස්නා රාමනායක, නිශාන්ති රාමනායක, සරත් ජයතුංග, දිලිප් කුමාර ඇතුළු පවුලේ දූ දරුවන් ඥාති හිත මිත්‍රාදීන් සෑම සියලු දෙනා විසින් අනන්ත සංසාරයේ පටන් තම තමන්ගේ පවුල් වලින් මිය පරලොව යන්නට යෙදුණා වූ දෙමව්පියන්, සහෝදර සහෝදරියන්, ගුරුවරු, ඥාති හිත මිත්‍රාදීන් ඇතුළුව විශේෂයෙන් මිය පරලොව යන්නට යෙදුණා වූ ඇග්නස් මල්ලිකාරච්චි ආච්චි, ඩෙලිනෝනා ආච්චි, වියෝනිස් රාමනායක සීයා ඇතුළු පරම්පරාගතව සංසාරගතව මිය පරලොව යන්නට යෙදුණා වූයම් තාක් ඥාති හිත මිත්‍රාදීන් පිරිසක් වේද. ඒ සෑම සියලු දෙනාවම සිහිපත් කරලා ඒ සෑම සියලු දෙනාටම කැප කොට පින් අනුමෝදන් කරලා. ඒ වගේම හබරගඩ සිට පැමිණි විතාන විජේතිලක මහතා, ගයා සල්ගමුව මහත්මිය, කලින්දු කල්සර, වෙල්මිනා ජයවීර, සෑම් සල්ගාදු, මොනිකා සල්ගමුව ඒ ඇතුළු පවුලේ දූ දරුවන් ඥාති හිත මිත්‍රාදීන් සෑම සියලු දෙනා විසින් අනන්ත සංසාරයේ පටන් තම තමන්ගේ පවුල් වලින් මිය පරලොව යන්නට යෙදුණා වූ දෙමව්පියන්, සහෝදර සහෝදරියන්, ගුරුවරු, ඥාති හිත මිත්‍රාදීන් ඇතුළු පරම්පරාගතව සංසාරගතව මිය පරලොව යන්නට යෙදුණා වූ යම් තාක් ඥාති හිත මිත්‍රාදීන් පිරිසක් වේද. ඒ සෑම සියලු දෙනාවම සිහිපත් කරලා ඒ සෑම සියලු දෙනාටම කැප කොට පින් අනුමෝදන් කරනවා. මේ ආකාරයෙන් මේ දායකත්වය දක්වන්නට යෙදුණා වූ සියලුම පින්වතුන්ගේ නමිනුත් නොයෙක් ආකාරයෙන් උදව් උපකාර කළ සහ සම්බන්ධ වූ ඔබ සෑම සියලු දෙනාගේ නමිනුත් පරම්පරාගතව සංසාරගතව මිය පරලොව යන්නට යෙදුණා වූ යම් තාක් ඥාති හිත මිත්‍රාදීන් පිරිසක් වේද. ඒ සෑම සියලු දෙනාවම සිහිපත් කරලා ඒ සෑම සියලු දෙනාටම කැප කොට පින් අනුමෝදන් කරලා. ඒ සෑම සියලු දෙනාම මේ පින අනුමෝදන් වෙත්වා. මේ පින අනුමෝදන් වීමෙන් දුගතිගාමී ස්ථානවල ඉපිද සිටී නම් සුගතිගාමී තත්ත්වයට පත් වේවා. සුගතිගාමී ස්ථානවල ඉපිද සිටී නම් ඒ සුගතිය වඩ වඩා වර්ධනය කරගනිත්වා. මේ පරම දුර්ලභ බුද්ධෝත්පාද කාලය තුලදී පරම දුර්ලභ මනුස්සත්ව ප්‍රතිලාභයන් උදා කරගෙන මේ පරම දුර්ලභ සිරි සද්ධර්මය ශ්‍රවණය කරලා කන සම්පත්තිය උදා කර ගැනීමට ඒ සෑම සියලු දෙනාටම මේ පුණ්‍ය ශක්තිය උදව්වක් වේවා, උපකාරයක් වේවා, උපනිශ්‍රය වේවා කියන චේතනාවෙන් අපි කවුරුත් මේ ගාථා කියලා මේ පින අනුමෝදන් කරමු. එත්තාවතාච සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච සම්පතං පුඤ්ඤ සම්පදං. සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. හිතං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. හොඳයි, දැන් කවුරුත් කල්පනා කරගන්න මේ පින්වතුන් අද දින විශාල පින්කමක් සිද්ධ කරගත්තා. ඉන්පසු සිහිපත් කිරීමට අවශ්‍ය සෑම සියලු දෙනෙක්වම සිහිපත් කරලා මේ පින අනුමෝදන් කළා. පින් අනුමෝදන් කිරීම තුළින් ඒ ජනිත කරගත්තා වූ පුණ්‍ය ශක්තිය කුසල් බලයක් බවට පරිවර්තනය කරගත්තා. එම නිසා ඒ ජනිත කරගත්තා වූ පුණ්‍ය ශක්තියත් කුසල් බලයත් හේතු කොටගෙන මේ පින්වතුන්ටත් මේ පින්වතුන්ගේ පවුල් වල සාමාජිකයින්, දරුවන් මුණුපුරන්, සහෝදර සහෝදරීන්, දෙමාපියන්, වැඩිහිටියන්, ඥාති හිත මිත්‍රාදීන් පිරිසක් නේද? ඒ සෑම සියලු දෙනාටම ලෞකික වශයෙන් දැන් නිදුක් නිරෝගී ආයුරාරෝග්‍ය සම්පත්තිය උදා කර ගැනීමටත් කරන කියන රැකී රක්ෂා අධ්‍යාපන කටයුතු ආදියට සාර්ථකව මුහුණ දීමට අවශ්‍ය කායික හා මානසික ශක්තිය උදා කර ගැනීමටත් ධම්මානුධම්ම පටිපදාවේ හැසිරී චතුරාර්ය සත්‍ය ධර්මයම පසක් කොට අත්දැක ගැනීමට මේ පුණ්‍ය ශක්තියත් මේ කුසල් බලයත් ඔබ සෑම සියලු දෙනාටම උදව්වක් වේවා, උපකාරයක් වේවා, ආශිර්වාදයක්ම වේවා. දැන් කවුරුත් අධිෂ්ඨානයක් ඇති කරගන්න තමුන්ගේ සිතේ උපදින බාල සමාගම හෙවත් මේ රාග ද්වේෂ මෝහ සිතිවිලි සමාගමෙන් මිදී නිදහස් වීම සඳහා තමුන්ගේම සිතේ උපදින සතන් සමාගම හෙවත් මෛත්‍රිය අසුභය අනිච්ච දුක්ඛ අනාත්ම යන සිතිවිලි ඇති කරගනිමින් එතන එතනදීම සමුදය නිරෝධ කර ගනිමි යැයි අපි කවුරුත් මේ ඉමිනා පුඤ්ඤ කම්මේන කියන ගාථාව කියලා අධිෂ්ඨානයක් ඇති කරගනිමු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ.